Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම ඔබට තවත් විශේෂ ක්‍රියාපද දෙකක් පැහැදිලි කරලා දෙන්නයි සූදානම් වෙන්නේ. do සහ make කියන ක්‍රියාපද දෙක සාමාන්‍ය අර්ථයට වඩා වෙනස් අදහස් වලින් යෙදෙන ආකාරය පිළිබඳවයි අද පාඩමේදී මම ඔබට ඉදිරිපත් කරන්න යන්නේ. ඉතින් ඉංග්‍රීසියේදී බහුලව භාවිත වෙන මේ do සහ make යන පද දෙක ඒවැ මූලික අර්ථයට වඩා වෙනස් අදහස් දෙන බව ඔබ දන්නවා. ඉතින් අද මේ පාඩමේදී මම එවැනි උදාහරණ වාක්‍ය කීපයකින් do සහ make භාවිත කරන ආකාරයයි ඔබට පැහැදිලි කරලා දෙන්න යන්නේ. ඉතින් අදත් පාඩම පටන් ගන්න මත්තෙන් ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා පාඩම අවසන් වෙනකම් බලලා do සහ make යෙදෙන විශේෂ අවස්ථා පිළිබඳව ඉගෙන ගන්න. Welcome to Jayatissa Athaudahetti YouTube channel. හොඳයි මේ බලන්න. අපි මුලින්ම බලමු මේ do ඒ වගේම make කියන වචන දෙකේ සාමාන්‍ය අර්ථය. මේ වාක්‍යයෙන් ඔබට ඒක පැහැදිලි වෙයි. What are you doing? ඔබ ඉන්නේ කුමක් කරමින්ද? What are you doing? ඔයා මොනවා කරද ඉන්නේ? Reading a book. පොතක් කියවමින්. ඒතකොට මෙතෙන්දී සරලවම ඔබ දන්නවා do කියන්නේ කරනවා, doing කියන්නේ කරමින්. ආ කියන්නේ ඉන්නවා you සමග අපි ආදාන. ඒතකොට what are you doing? ඔයා මොනවා කරද ඉන්නේ? Reading a book. පොතක් කියවමින්. ඒ do එකේ සාමාන්‍ය අර්ථය. මේ බලන්න ඊළඟ එක make එක. What are you making? What are you making? ඔයා හදමින් ඉන්නේ මොකද්ද? A kite. සරුංගලයක්. What are you making? ඔබ සාදමින් ඉන්නේ කුමක්ද? A kite. සරුංගලයක්. එතකොට එතනත් make ගත්තේ අර සාමාන්‍ය අර්ථය හදනවා කියන්නේ. මේ තේරුම් වලට අමතරව මේ do සහ make යන වචන දෙකේ දෙන අවස්ථා කීපයක් දැන් ඔබට මම උගන්වන්න යන්නේ. බලන්න. Will you do me a favor? Will you do me a favor? ඔයා මට පොඩි උදව්වක් කරනවද? Will you do me a favor? ඔයා මට පොඩි උදව්වක් කරනවද? Will you do me a favor? එහෙනම් කාගේ හරි උදව්වක් ඉල්ලන වෙලාවට අපි යොදා ගන්නවා do කියන වචනේ මෙන්න මේ ආකාරයට. Will you do me a favor? ඔයා මට පොඩි උදව්වක් කරනවද? Will you do me a favor? ඒ විශේෂ අවස්ථාවක්. favor එකක්. ඒ වගේම බලන්න make කියදෙන හැටි. We can't make use of this rope anymore. It is done for. We can't make use of this rope anymore. It is done for. We can't make use of this rope anymore. It is done for. මේ කඹේ තව දුරටත් පාවිච්චි කරන්න බෑ අපිට. ඒක විනාශ වෙලා තියෙන්නේ. We can't make use of this rope anymore. It is done for. එහෙනම් නැවතත් බලන්න. We can't make use of this rope. එතන හදනවා කියන අදහස නෙමෙයි දැන් ඉන්නේ. We can't make use of this rope. අපිට මේ කඹේ තවදුරටත් පාවිච්චි කරන්න බෑ. anymore කියන්නේ තවදුරටත්. We can't අපිට බෑ make use of this rope. මේ කඹය පාවිච්චි කරන්න anymore තවදුරටත්. It is done for. done for කියන්නේ ඉවරයි. ඒක විනාශ වෙලා. ගන්න දෙයක් නැහැ කියන එකයි. We can't make use of this rope anymore. It is done for. ඒ වගේම මේ බලන්න මේක යෙදෙන තවත් අවස්ථාවක්. Why can't you make him do this work properly? Why can't you make him do this work properly? Why? ඇයි? Can't you make him do this work properly? නියම ආකාරයෙන් මේ වැඩ කිරීමට ඔහුව යොමු කිරීමට ඔබට බැරියයි. ඔහුව හරියට මේ වැඩේ කරන්න යොමු කරන්න ඔයාට බැරියයි. ඒතර එතන මේක හදනව නෙමෙයි. බැලු බැලමට නිකන් මේක කියන්නේ හදනවා වගේ. ඔහුව මේ වැඩේ හරියට කරන ආකාරයට යොමු කරනවා. එතකොට කියන්නේ කොහොමද? Why can't you make him do this work properly? Why can't you make him do this work properly? නියම ආකාරයෙන් properly කියන්නේ නියම විදිහට. හරි ආකාරයෙන්. Do this work. මේ වැඩ කරන්නට. Why can't you ඇයි ඔයාට බැරි make him ඔහුව යොමු කරන්න ඔහුව පොළඹවන්න. Why can't you make him do this work properly? නියම ආකාරයෙන් මේ වැඩ කිරීමට ඔහුව යොමු කිරීමට ඔබට බැරි ඇයි? Why can't you make him do this work properly?
මේ බලන්න do make දෙක යෙදෙන තවත් වාක්‍යයක්. There is nothing doing here, let's make our way out. There is nothing doing here. Let's make our way out. මෙතන ඉඳලා ඇති වැඩක් නැහැ. අපි එළියට යමු. There is nothing doing here, let's make our way out. ඒතර බලන්න ඒ කියන්නේ there is nothing doing here. There is nothing කියන මොකුත් නැහැ. ඇති දෙයක් නැහැ. doing here මෙතන ඉඳලා. Let's make our way out. අපි එළියට යන්න යමු. මෙතන ඉඳලා වැඩක් ඇත්තේ නැහැ. අපි එළියට යමු. Let's make our way out. දැන් එතනත් හදනව නෙමෙයි. Let's make our way out. අපි එළියට යමු කියලා කියන්නේ එහෙමයි. There is nothing doing here, let's make our way out. ඔන්න බලන්න තවත් අපි කතා බහේදීම භාවිත කරන අවස්ථාවක්. The hens haven't laid eggs. We shall have to do without. The hens haven't laid eggs. We shall have to do without. කිකිලියෝ බිත්තර දාලා නැහැ. අපිට බිත්තර නොකා ඉඳයි වෙන්නේ. ඒතකොට දැන් මෙතන eat කියන කතාවක් ඒව මොකුත් නැහැ. ඉංග්‍රීසි කතා කරද්දී ඉංග්‍රීසි අය ওই විදිහට තමයි කියන්නේ. The hens haven't laid eggs. කිකිලියෝ බිත්තර දාලා නැහැ. We shall have to do without. අපිට ඉතින් බිත්තර නැතුව තමයි බිත්තර නොකා ඉඳයි වෙන්නේ. සිංහලට ගත්තාම හිම අර්ථයක් එන්නේ. එහෙනම් බලන්න නැවතත්. The hens haven't laid eggs. We shall have to do without. කිකිලියෝ බිත්තර දාලා නැහැ. අපිට බිත්තර නොකා ඉඳයි වෙන්නේ. The hens haven't laid eggs. We shall have to do without. මේ බලන්න ඊළඟ එක. I think the train leaves at 10, but you'd better make certain. I think the train leaves at 10, but you'd better make certain. I think the train leaves at 10, but you'd better make certain. මං හිතන්නේ දුම්රිය 10ට පිටත් වෙනවා කියලා. ඒ වුණාට ඔයා ඒක ස්ථිරවම දැනගත්තොත් හොඳයි. I think the train leaves at 10, but you'd better make certain. I think මම හිතනවා the train leaves දුම්රිය පිට වෙනවා කියලා at 10ට. But ඒ වුණාට you'd better ඔයා වඩා හොඳයි make certain. You'd better make certain කියන්නේ මේක ස්ථිරව දැනගත්තොත් වැඩිය හොඳයි. Make up your mind to do what's right. Make up your mind to do what's right. හරි දේ කරන්න හිතට ගන්න. Make up your mind to do what's right. Make up your mind. හිත හදාගන්න. හිතට ගන්න. To do what's right. හරි දේ කරන්න හිතට ගන්න. Make up your mind to do what's right. Make up your mind to do what's right. හරි දේ කිරීමට හිතට ගන්න. Make up your mind to do what's right. ඊළඟ එක බලන්න. It doesn't do your face any good to make up too much. It doesn't do your face any good to make up too much. ඕනවට වඩා මුහුණ හැඩ කළාට ඒකෙන් වැඩක් නැහැ. It doesn't do your face any good to make up too much. It doesn't do your face any good to make up too much. ඔය ඕනවට වඩා මුහුණ හැඩ කළාට ඒකෙන් වැඩක් නැහැ. ඒක කියන්නේ කොහමද? It doesn't do your face any good to make up too much. It doesn't do your face any good to make up too much. ඕනවට වැඩිය ඔය මුහුණ හැඩ කළාට ඒකෙන් ඇති වැඩක් නැහැ. It doesn't do your face any good to make up too much. හොඳයි. ඉතින් එහෙමනම් ඔන්න අද ඉගෙන ගත්ත මේ do සහ make යෙදෙන විශේෂ අවස්ථා ටිකක් මතක තියාගන්න. මතක තියාගෙන මේව භාවිතයට ගන්න. ඉතින් අදත් සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න. ඒ වගේම like එකකුත් දාලා මේ වීඩියෝ ඔබේ යහළු යෙලියෝ සමග share කරගන්න අතරෙම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස් උදහස් යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි එහෙනම් අදට සමුගන්නවා ආයෙත් තවත් විශේෂ පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.